ජීවිතේ එකම බලාපොරොත්තුව තමයි තමන්ටයි කියලා අනන්‍යතාවයක් ඇතිව ජීවත් වීම. කෙනෙකුට තමන්ගේ අනන්‍යතාවය අනන්‍යතාවයක් කෙනෙකුට තමන්ගේ තමන්ටයි කියලා අනන්‍යතාවයක් හැදෙන්නේ සමාජයක් තුළනේ. සමාජයක් නැතුව තනිවම ජීවත් වෙන පුද්ගලයෙකුට අනන්‍යතාවයක් හදාගන්න බෑ. ඒ කියන්නේ හිතන්නකෝ අපි ඉන්නවයි කියලා දූපතක කවුරුත්ම නැ මං තනියම ජීවත් වෙනකොට මටයි කියලා මට කියලා අනන්‍යතාවයක් තියෙනවා. මොකද වෙන කවුරුත් නැහනේ. නමුත් අනන්‍යතාවයක් කියලා ආයිඩෙන්ටිටි එකක් කියලා මට එහෙම පෙන්නගෙන ආවෙම කරන්න ඕනේ නැහැ. මොකද කවුරුත් මට අනන්‍යතාවයක් එතන දෙන්නේ නැහැ. මම මගේ අනන්‍යතාවය තුළ මම මිනිස්සෙක් ඇතුළේ ඒ හරි හුදකලා වෙච්ච ජීවිතයක්. නමුත් හැම මොහොතකම පුද්ගලයෙකුට අනන්‍යතාවයක් හැදෙන්නේ ප්‍රබන්තේනි සමාජයක් තුළ ආයිඩෙන්ටිටි එකක් ඕනේ. එහෙම නැත්නම් අනන්‍යතාවයක් ඕනේ මට මාව අනිත් අයට හඳුන්වලා දෙන්නට. මම අහවල් කෙනා. දැන් අපිට තියෙන ඩෙන්ටි කාඩ් එක නේ, අපි කියන්නේ ඩෙන්ටි කාඩ් එක කියලා. එතකොට මේ ඒක අපි දැන් සිංහල ඉංග්‍රීසියෙන් කියන්නේ, ඉංග්‍රීසියෙන්මනේ කියන්නේ, සිංහලෙන් කියන්නේවත් නැහැනේ. ඩෙන්ටි කාඩ් එක ඇත්තටම ඒක තමන්ගේ අනන්‍යතාවය තහවුරු කරන හැඳුනුම්පත කියලා කියන්නේ ඒකයි. මාව හඳුන්වලා දෙනවා නේ, මාව හඳුන්වලා දෙනවා අනිත් කෙනාට. එතකොට එයා මේක බලලා මෙයා අහවල් කෙනා කියලා හඳුන ගන්නවා. මේක තමයි හැඳුනුම්පත කියලා කියන්නේ, ආයිඩෙන්ටිටි කාඩ් එක කියලා කියන්නේ නේ. තමන්ගේ අනන්‍යතාවය අපි මගේ අනන්‍යතාවය මන් තහවුරු කරනවා ඒ අවස්ථාවේදී. මං අහවල් කෙනා කියලා. එතකොට අපිට හැම තිස්සෙම අනන්‍යතාවයක් අපි ඉදිරිපත් කරන්න ඕනේ සමාජයක් ඉදිරියේ. දැන් ජේසුස් වහන්සේට ඕන වෙනවා උන්වහන්සේගේ අනන්‍යතාවය යම් තාක් දුරට හෝ මිනිස්සුන්ට අවබෝධ කරලා දෙන්න. මොකද උන්වහන්සේට උන්වහන්සේ කවුද, උන්වහන්සේ මොකටද ආවේ, උන්වහන්සේ මොනවද මේ කරන්නේ, උන්වහන්සේ මොනවද මේ කියන්නේ, ඇයි උන්වහන්සේ කියන්නේ කියන කාරණාවදී උන්වහන්සේට සිද්ධ වෙනවා යම් විදිහකට උන්වහන්සේගේ අනන්‍යතාවය ලෝකෙට ප්‍රකාශ කරන්න, අනිත් අයට කියන්නට. මම හවල් කෙනෙක් කියලා. එතකොට උන්වහන්සේ කියනකොට මම දෙවියන් වහන්සේගේ තාත්ත පුත්‍රයාණන් පියාණන් වහන්සේ කියලා අමතනකොට මේ අනන්‍යතාවය සමාජයට පිළිගන්න බැරි වෙනවා. ඒක සාධාරණයි. ඒක සාධාරණ වෙන්නේ අපි දකිනවා, ඒක සාධාරණ වෙන්නේ තමන් සමාජය තුළ ජීවත් වෙනකොට, තමන්ව අනුගාමී වෙන පිරිසක් එන්න යද්දි, තමන්ටයි කියලා අනන්‍යතාවයක් හැදෙනකොට තමයි නේ අනිත් අය තමන්ව අනුගාමී වෙන්නේ. එතකොට ජේසුස් වහන්සේ බොහොම පැහැදිලිව උන්වහන්සේගේ අනන්‍යතාවය දේව පුත්‍රයා හැටියට මේ සමාජයට ඉදිරිපත් කරනකොට එදා සමාජයට උන්වහන්සේව පිළිගන්නට බැරි වෙනවා. එදා සමාජයට උන්වහන්සේව පිළිගන්නට බැරි වෙනවා. මොකද උන්වහන්සේ මොන තරම් යහපත් ක්‍රියාවන් කරලා තිබුණත් උන්වහන්සේගේ මේ වචනය එකම සැනින් මිනිස්සු ප්‍රතික්ෂේප කරනවා. මොකද මේක දේව අපහාසයක් කියලා. දෙවියන් වහන්සේගේ පුතණුවන්ව බලාපොරොත්තුෙන් හිටියත්, උන්වහන්සේ එවන ගැලවුම් කරවන්නව ඔවුන් බලාපොරොත්තුෙන් හිටියත්, ඉතමත් බොහොම පැහැදිලිව අපි දකිනවා ප්‍රේමන්තෙනි, ඒක උන්වහන්සේගේ සමාජය එය බොහොම පැහැදිලිව ප්‍රතික්ෂේප කරනවා. උන්වහන්සේට ගල් ගහන්න යනවා. උන්වහන්සේව මරන්නල යස්ති වෙනවා. මේක දේව අපහාසයක් කියලා. උන්වහන්සේ බොහොම පැහැදිලි වහනවා, ඔගොල්ලෝ මේ මට මේක කරන්න යන්නේ මම මේ ඔයගලන්ට කරපු යහපත්කම් නිසාද? මම ඔයගලන්ට මෙච්චර යහපත කරලා, ඔයගලන් වල ලෙඩුන්සු, ඔයගලන්ගේ ලෙඩ සුව කරලා, ඔයගලන්ගේ ජීවිත නගා සිටවල, ඔයගලන්ට යහපත් දේවල් කියලා, ඔයගලන්ට මේ කරපු ඔක්කොම යහපත නිසාද, මම මේ කරපු දේවල් නිසාද මට ඔයගොල්ලෝ මේ ගල් ගහලා මරන්නට යන්නේ කියලා. මම තේරි ජේසුගේ ප්‍රශ්නය හරිම සාධාරණයි, සර්ව සාධාරණයි. මේ ළඟදී අම්මා කෙනෙක් මට කතා කරනවා ටෙලිෆෝන් කෝල් එකකින්. මම ඒ අම්මව දැකලවත් නැහැ. ඒ අම්මා මට කෝල් එක ගන්න කඩේකට ඇවිල්ලා. මේ කඩේට ඇවිල්ලා මේ අම්මා මේ කෝල් එක අරගෙන මට කියනවා, ෆාදර්
මට වහන්සේගෙන් වචනයක් ඕනේ. මං ඇවැයි අම්මා මොකද්ද? මට වහන්සේ කියන්න ඕනේ දැන් මං ආපහු ගෙදර යන්නද එපාද කියලා. මට බංකව මට තේරෙන්නේ නැහැ අම්මා. මොකද්ද මේ මගෙන් අහන්නේ කියලා. එතකොට මේ අම්මා කියනවා කතාව. ෆාදර් මං හිටියේ මගේ දරුවා ගාව මගේ පුතා ගාව. නමුත් තවදුරටත් මට මගේ පුතා ගාව ඉන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. මගේ ලේලි මට හරියට කරදර කරනවා, හරියට අපහාස කරනවා, හරියට නිඳා කරනවා. මාව හැමදෙස්සෙන් ප්‍රතික්ෂේප කරනවා, මට යන්න කියනවා, මට බයිනවා. මේ මගේ පුතා සමහර වෙලාවට මගේ පුතා ඉස්සරහා බැන්නත් පුතා නිහඬව ඉන්නවා. මට ඒ গিදර ඉන්න බැරි තත්ත්වයක්. මගේ දේපල ඔක්කොම ඒකළු ලියාගත්තා. මම මගේ ජීවිතේ මම කරපු කැපවීම එකක්වත් ඒගොල්ලෝ ඒගොල්ලෝ දැක්කේ නැහැ. මම අම්මා කෙනෙක් යාට මම මගේ මුළු ජීවිතේම පූජා කරලා ඒගොල්ලන්ව ගොඩනැගුවේ. දැන් මට ඒ গিදරින් යන්න කියනවා. මගේ සියලුම සේසතවල් ඒගොල්ලෝ ලියාගෙන මගේ වතු පිටිවිඩි කරන් ඔක්කොම ලියාගෙන මාව গিදරින් එළියට දාන්න හදනවා ෆාදර්. මට එතන ගිහිල්ලා ජීවත් වෙන්න බෑ. මම තව දුරටත් එතන හිටියොත් ලොකු ප්‍රශ්න ගොඩකට මට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා මම ගෙදරින් එළියට ආවා. මං ආයේ යන්නද එපාද කියලා. ඒ ලොකු බරපතල ප්‍රශ්නයක් ඉතින්. මං ඒ ප්‍රශ්නෙට උත්තරයක් හැටියට ඒ අම්මට අම්මගෙන් ප්‍රශ්න කීපයක් අහලා මං ඒ අම්මට ආයේ කිව්වේ නෑ ඔයා යන්න අම්මා ගෙදර කියලා. ඉතින් ඒ අම්ම ඇත්තටම ගෙදර ගියා. නමුත් ඒ අම්මට සිද්ධ වෙන්නේ මොකද්ද? ඒ ප්‍රතික්ෂේප වීම දරා ගන්න බෑ. තමන්ගේ පුතා තමන් අම්මා කියන අනන්‍යතාවය තමන්ට නැති වෙනවා. මම අම්මා. මං ඒ දරුවගේ අම්මා. ඒ උනට දැන් මට මම මාව අම්මා කෙනෙක් හැටියට ඒ දරුවා මට සලකන්නේ නැහැ ෆාදර්. ඒ අම්මා කියන අනන්‍යතාවය ඇයට ඇගේ ගෙදර තුලම නැති වෙනකොට ඇයට තවදුරටත් ඒ ගෙදර තුල පැවැත්මක් නැති වෙනවා. දවස් කීපයකට කලින් මේ කොළුවෙක් කෙනා මල් ළඟට ෆොටෝ එකක් අරගෙන ඇවිල්ලා මගේ ඉස්සරහා තියලා අඬනවා අඬලා කියනවා මට එයාව ගෙනල්ලා දෙන්න ෆාදර්. එයා ගෙදර ගියා. මගේ වැරදි තිබුණා, මගේ දුර්වලකම් තිබුණා, මගේ ප්‍රශ්න තිබුණා. ඒ නිසා එයා දරුවව තරන් ගෙදර ගියා. මට එයා වුණා. මට යන්න තු වෙන්න බෑ ෆාදර් කියලා දැන් මේ කොළුව අඬනවා. ඉතින් මං හැව මොකද්ද උනේ? ඉතින් මේ ප්‍රශ්න කීපයක් වෙලා ඉතින් මෙයා පාරක් හැම දෙකක් ගහලා මේ වගේ විවිධ ගැටලු තුල මේ සිද්ධ වෙනවා දේවල්. ඉතින් මම මේ බිරිඳට කතා කරනවා. ඒ බිරිඳ මට කියනවා ෆාදර් මට එන්න පුළුවන් එන එක නෙමෙයි ෆාදර් ප්‍රශ්නේ. ඒ ඇවිල් මං ඔය දැන් ඔය මිනිස්සයා ඔය අඬලා දොඩලා මේව කරලා මාව ආයෙගෙන ගත්තට ඒ මිනිස්සයා ආයෙ මට එයාගෙන ඕන හැටියට සලකන්නේ නැහැ ෆාදර්. මට ඒ গিදර වහලියක් වෙන්න බෑ ෆාදර්. මට ඒ গিදර බැල මෙහෙවරකම් විතරක් කරන්න බෑ ෆාදර්. මටයි කියලා ජීවිතයක් ඕන ෆාදර්. ඒ නිසා බිරිඳක් හැටියට මාව ඒ ගියේ ඇතුලේ ප්‍රතික්ෂේප වෙනකොට මට තවදුරටත් බිරිඳක් හැටියට ඒ গিදර ඉන්න බෑ. බිරිඳක් හැටියට ඇගේ අනන්‍යතාවය ඇයට නැති වෙනකොට තවදුරටත් ඇයට බිරිඳක් වෙලා ඒ গিදර ඉන්න බෑ. ඒ නිසා ඒ ගියේ දාලා ඇය යන්න යනවා. මේ වගේ මට ඔයගලන්ට උදාහරණ දෙන්න පුළුවන් ඕන තරම්. අපේ ජීවිතේ අපි හදාගෙන අපි ගොඩනගාගෙන ඉන්න අපේ අනන්‍යතාවන් අපේ ප්‍රතිරූප අපිට අපේ ඇස් ඉදිරියේ කඩා වැටෙනකොට මුළු සමාජයක් ඉදිරියේම අපිව ප්‍රතික්ෂේප කරනකොට සමහර වෙලාවට අපිට දේවල් දරා ගන්න බැරි වෙනවා. අද ජේසුත් අහන්නේ ওই ප්‍රශ්නෙමයි නේද? බොහොම පැහැදිලිව අහනවානේ ජේසු මේ මිනිස්සුන්ගෙන්. ඔයාලා මට මෙහෙම ගල් ගහන්න යන්නේ මං ඔයාලට මෙච්චර හොඳ කරපු නිසාද? මේක සාමාන්‍ය ප්‍රශ්නයක්නේ. අපි වුණත් තරහ ගියාම, අපි වුණත් දුක හිතුනම, අපිට අපේ අනන්‍යතාවයේ කෙලෙසන විදිහට කෙනෙක් කතා කරපුවම අපිත් අහනවානේ ඇයි ඔයගොල්ලෝ මට මෙහෙම කරන්නේ? මං ඕගොල්ලන්ට කොච්චර දේවල් කරලා තියෙනවද? මං ඕගොල්ලන්ට කොච්චර යහපත් දේවල් කරලා තියෙනවද? මං ඕගොල්ලන්ට මේ කරපු හොඳ නිසාද ඕගොල්ලෝ මට මෙහෙම කරන්නේ? ප්‍රේමන්තනේ අපි අහනවානේ. මේක සර්වසාධාරණ ප්‍රශ්නයක් ස්වාමින් වහන්සේ අහන්නේ. මම මෙච්චර හොඳ කරලා ඉන් පස්සෙත් මං ඕගොල්ලන්ට කරපු මේ හොඳ නිසාද ඕගොල්ලෝ මට මෙහෙම කරන්නේ අනිත් පැත්තට? අපිත් අහනවා මේ ප්‍රශ්නේ. ජේසු වගේම තමයි අපිත්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ජේසු ඒ ප්‍රතික්ෂේප වීම නේ
බාරගත් වගේම ඒ ප්‍රතික්ෂේප වීම තුළ එයාව අයින් කෙරුවා වගේම ඒ ප්‍රතික්ෂේප වීම එයා අයිති කරගෙන එයාගේ ජීවිතය විනාශ කරගත්තේ නැහැ. ඒ වෙනුවට අනිත් පැත්තට උන්වහන්සේ නැගිට්ටා. උන්වහන්සේ කිලින් හිටගත්තා. හරි. මම මගේ ජීවිතය මම ඔප්පු කරලා පෙන්නන්න. මම දේව පුත්‍රයා කියලා මම ඔබට මම දිව්‍යන් වහන්සේගේ පුතණුවන් කියලා ඔප්පු කරලා පෙන්නන්න. ඔවුන්ගේ වචන වලින්ම කියනවා ඔබ ඔබ ආබ්‍රහම්ට දාව උපදින්නේ නැති වුණාට ඔබ ආබ්‍රහම්ගේ දරුවෝ කියලා කියන්නේ ඔබ ආබ්‍රහම් තුල ආබ්‍රහම්ගේ වචනය තුල ආබ්‍රහම් ඔබට දුන්න නීතිමාලාවන් තුල ඒ ආරක්ෂා කරන සහ પરම්පරාවෙන් ඔබ ඔබ උරුමකම් කියන නිසා. එතකොට දෙවියන් වහන්සේගේ වචනය තුල දේවතාත්තගේ වචනය තුල දෙවියන් වහන්සේගේ ආදරය තුල උන්වහන්සේගේ සියලු දේවල් තුල මම පිහිටා සිටිනවා නම් ඒ වචන පිළිපදිනවා නම් ඒ ධර්මයත් එක්ක මම ජීවත් වෙනවා නම් මට පූර්ණ සදාචාරාත්මක අයිතියක් තියෙනවා මට කියන්නට මම දෙවියන් වහන්සේගේ පුත්‍රයෙක් කියලා. උන්වහන්සේ කියන්නේ ඒ ටික. එනිසා ප්‍රේමන්තිනි අපේ ජීවිතයේ සමහර විට අපේ අනන්‍යතාවයන් යම් විදිහකට පළුදු කරලා තුවාල කරලා නැති කරලා විනාශ කරලා අපිව ප්‍රතික්ෂේප වෙනකොට ඒ ප්‍රතික්ෂේප වීම අපි අයිති කරගන්න ඕනේ නැහැ. ඒක අසාධාරණ ප්‍රතික්ෂේප වීමක්. ඒ ප්‍රතික්ෂේප වීම අපිට අයිති නැහැ. ඒ ප්‍රතික්ෂේප වීම තුළ අපි අපේ ජීවිතයේ අනන්‍යතාවය අපි හදාගත් අපේ ගොඩනගාගත් අපේ ජීවිතයේ අනන්‍යතාවය අපි නැති කරගන්න ඕනේ නැහැ. ඒ නිසා අපේ ජීවිතයේ අපිට හැදිලා තියෙන අපිට දීලා තියෙන දිව්‍යන් වහන්සේ අපිට දීලා තියෙන උන්වහන්සේගේ ස්වરૂපය උන්වහන්සේගේ ආදරය දයාව කරුණාව කියන ස්වરૂපයන් අපි තුළ උන්වහන්සේ ගැප් කරලා හදලා තියෙන්නේ මිනිස්සු හැටියට අපි හදලා තියෙන්නේ නේ අපි රැකගන්නට ඕන. අපි ආරක්ෂා කරගන්නට ඕන. එනිසා පළවෙනිම කාරණාව තමයි අපි මිනිස්සු කියන අනන්‍යතාවය තුළ ජීවත් වෙන අය වෙන්නට ඕන. එක නේද? අපි මිනිස්සු කියන අනන්‍යතාවය තුළ අපි ජීවත් වෙන අය වෙන්නට ඕන. අද අපි දකින්න අනේ අර ලස්සන සින්දුවක් තියෙන්නේ චන්ද්‍රලේඛගේ. වනසිව් පාවුන් වැනි මිනිසුන් මැද දෙවි දේවතාවුන් වැනි මිනිසුන් ඇත. ඒ දේවතාවන් දිව්‍යාංගනාවන් මේ මනුලෝ තලයේ වාසනාවන්. හොලහල ඇති එක ඒ කර්ලස්සනයි සින්දුව. අර මිනිස්සු මේ මහ පොළොව මත මිනිස්සුනි ජීවත් වෙන්න ඕනේ. මුර්ගය විදිහට ජීවත් වෙනවනේ මිනිස්සු ජීවිතේ. ඒ මිනිස්සු විදිහට ජීවත් වෙනකොට තමයි ඒ දේවත්වය අපිට ලැබෙන්නේ. එතකොට අපේ මූලික අනන්‍යතාවය තමයි අපි මිනිස්සු කියන එක. එතකොට අපේ අනන්‍යතාවය අපි නැති නොකරගෙන මිනිස්සු හැටියට ජීවත් වෙන්නට ඕන. මුර්ගයින් හැටියට නෙමෙයි, සත්තු හැටියට නෙමෙයි, තිරිසන් හැටියට නෙමෙයි. ඊගාවට ඔබේ අනන්‍යතාවයන් ඔබේ භූමිකාවන් අනුව වෙනස් වෙනවා. ඔබට ලැබෙන විවිධාකාර භූමිකාවන් මත අම්මා කෙනෙක්ගේ භූමිකාව තුළ ඔබ අම්මා කෙනෙක්ගේ අනන්‍යතාවය බිරිඳකගේ භූමිකාව තුළ ඔබ බිරිඳකගේ අනන්‍යතාවය මේ වගේ විවිධාකාර වූ භූමිකාවන් තුළ අපිට විවිධ ආකාරයේ අනන්‍යතාවන් රසක් එකම පුද්ගලයෙකුට අනන්‍යතාවන් ගොඩක් ලැබෙන්නට පුළුවන්. ඔබේ ගෙදරදී අනන්‍යතාවයක්, ඔබේ කාර්යාලයේදී තව අනන්‍යතාවයක්, ඔබ ගමන් බිමන් යනකොට තවත් අනන්‍යතාවයක්. ඔබේ ජීවිතයේ මේ වගේ විවිධාකාර වූ නමුත් මොන ප්‍රතික්ෂේප වීම වලට ලක් වුණත් අපේ අනන්‍යතාවය අපි හදා ගන්නට ඕන. ඒ නිසා ඔබේ අනන්‍යතාවය කැලල් කරගන්න එපා. ඔබේ අනන්‍යතාවයට ඔබ අගෞරවයක් එකතු කරගන්න එපා. ඔබේ අනන්‍යතාවය විනාශ කරගන්න එපා. ඔබේ අනන්‍යතාවය දිව්‍යන් වහන්සේ ඉදිරියේ ඉතාමත් ආදරණීය අනන්‍යතාවයක් බවට පත් කරගන්නට. ජේසුට පියාණනී කියලා අමතන්නට, දේවතාත්තට තාත්තේ කියලා අමතන්නට පුළුවන් වූ අනන්‍යතාවයක් අපි හදා ගන්නට උත්සාහ කරමු. ශක්තිමත් වෙමු. බලවත් වෙමු. ඇත්තටම අපේ ජීවිතයේ සැබෑ අනන්‍යතාවය අපිට හැදින්නේ කා තුළද? සමිදානන් තුළ, දෙවිදානන් තුළ. උන්වහන්සේ තුළ තමයි මගේ ජීවිතයේ ඔබට මට අනන්‍යතාවය හැදින්නේ. උන්වහන්සේ තමයි මාව නිර්මාණය කරන්නේ. එනිසා උන්වහන්සේ හැම මොහොතකම මාව නගා සිටිනවා, ඔසවනවා,
බලවත් කරනවා උන්වහන්සේ ඔබට මට දුන්නා වූ ස්වරූපය තුල ඔබ මාව උන්වහන්සේගේ ආදරයට සමාන කරන්නට උන්වහන්සේගේ සමාවට සමාන කරන්නට උන්වහන්සේගේ දයාවට සමාන කරන්නට උන්වහන්සේ ගන්නා වූ ඒ විහිස මහන්සිය අපිට දැනෙන්නට ඕන එකෙන් අපි හදන්නට වඩන්නට උන්වහන්සේ අපිට ලස්සන අනන්‍යතාවයක් හදලා දෙන්නට किसी कंदुलु विलेदी गुनाटु वेदी कंदुलु विलेदी गुनाटु वेदी ओबमा समग हिदी हमदाम मगे दुबाल कम मावट लत्ती नुवैट नले से ओब सरने वुआ बुद्धिना मा तला पेलत्ती ओब मावट कर सुरेकुम हेमदामत ओब मा समग अतनहर दाने किसी दाक कंदुलु विलेदी गुनाटु वेदी कंदुलु विलेदी गुनाटु वेदी ओब मा समग हिनी हेमदाम पैस सुम लबनत किसित नहिमी मत ओबे मदस्न कं महत लुवा मिनी सुन मा पगादम नावित माओसवा मुदुनक हिंदवुवा हेमदामत ओब मा समग अतनहर दाने किसी दाक कदुलु विलेदी गुनाटु वेदी कंदुलु विलेदी कुनाटु वेदी ओबमा समग हिदी हेमदा